අයිබෝනියලුනේ ස්ටේටෙක් YouTube channel එකට ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. මුලින්ම ඔයාලට කියන්න ඕන මගේ channel එකට මෙතෙක් එකතු වෙලා ඔයාලා subscribe කරලා නැත්නම් මේ රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම subscribe කරාන් පස්සේ මේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. ඒතර මම දාන වීඩියෝ ඔයාලට ඉක්මනින් notification එක මාර්ගෙන් ගෙන ගැනීමේ හැකියාව තියෙනවා. මම අද ඔයාලට පච්චරන්න දන්නේ ඔයාලගේ වැඩ කරන්න ඇති SD card pen drive ඉක්මනින් ලේසියෙන් පහසුවෙන් විනාඩි දෙකක් විතර ඇතුළත කොහොමද හදාගන්නේ කියලා තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්න තන්නේ. වීඩියෝ එකට යන්න කලින් මගේ channel එකට subscribe කරලා නැත්නම් මේ රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම මේ bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලා ළඟට ඉක්මනින් ගෙන්න ගැනීම හැකියාව තියෙනවා. එහෙනම් යාළුවනේ අපි වීඩියෝ එකට යමු. මුලින්ම ඔයාලා කරන්න තියෙන්නේ CMD මේ search bar එකේ start කියලා search bar එකේ CMD type කරලා search කරලා ඒක administrator වලින් open කරගන්න ඕනේ. ඊට පස්සේ මම ටයිප් කරන ආකාරයට මෙම කමාන්ඩ් ටික ටයිප් කරන ඉස්සරහට යමු.
යාලුනේ මගේ වීඩියෝක බලන්නාපු ඔයාලට ගොඩක් ස්තුතියි. නැවතත් මේ වගේ අලුත් වීඩියෝකින් හමුවෙනකන් ගිහිල්ලන්නම්. නැවතත් ඔයාලට මතක් කරනවා මගේ channel එකට subscribe කරලා නැත්නම් මේ රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම මම දාන වීඩියෝ වලින් ඉක්මනින් එන්න ගන්න මේ bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලගේ notification එක මාර්ගෙන් ඉක්මනට ලැබෙනවා. එතකොට ඔයාලට ඉක්මනින් මේ වීඩියෝ නැරඹීමේ හැකියාව තියෙනවා. එහෙනම් ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.